බයිලා තාල. රහේ. දෙන්න පොඩි සපෝට් එකක් පුඩේ ගහමු හැමෝම. රසබර බයිලා තාල එවන වගොතලා නටන්න අත්පුඩි ගහලා කාවදද කොතනද නෑ වෙනසක් කියලා අමුතුම දෙයක් නේ බයිලා. රසබර බයිලා තාල එවන වගොතලා නටන්න අත්පුඩි ගහලා මල්ලි කාවදද කොතනද නෑ වෙනසක් කියලා අමුතුම දෙයක් නේ බයිලා. රහේ. සාදය රස කරන්න ඔබ හැමතැනම නටන්න මම මේ කියන්නේ බයිලා. ඔය පොඩි අඩියක් ගත්තම ෆන් එක වැඩි වුණාම ජොලියට කියනවා බයිලා. විනෝද සවාරි අතරමඟ නතර වෙලා නට නට කියන්නේ බයිලා. සතුටට සමග සදා ළඟ නිතරම හිඳිනා ජොලි ෆුල් දෙයක් නේ බයිලා. රසබර බයිලා තාල එවන වගොතලා නටන්න අත්පුඩි ගහලා අයෝ කාවදද කොතනද නෑ වෙනසක් කියලා අමුතුම දෙයක් නේ බයිලා. මේක ඡන්දේ කාලෙට වෙන වැඩක් අහන්න බලන්න විස්තරේ කොහොමද කියලා. ඡන්දය ලං වුණාම කතිරය සිහි වුණාම සිනෝර්ලා කියන්නේ බයිලා. පොරොන්දු ඉටු කරන්න හරි හැටි බැරි වුණාම තව තව ගහනවා බයිලා. ඔය ඇත්ත වගේ බොරු කියන තව සමහරු ඉන්න කියන්නේ බේගල් බයිලා. අනේ තව බැලුවම හිතලා කාගෙත් විලි වසනා අරුම පුදුම දෙයක් නේ බයිලා. රසබර බයිලා තාල එවන වගොතලා නටන්න අත්පුඩි ගහලා කාවදද කොතනද නෑ වෙනසක් කියලා අමුතුම දෙයක් නේ බයිලා. රසබර බයිලා තාල එවන වගොතලා නටන්න අත්පුඩි ගහලා අයෝ කාවදද කොතනද නෑ වෙනසක් කියලා අමුතුම දෙයක් නේ බයිලා. ජොලි ෆුල් දෙයක් නේ බයිලා. ඔය අරුම පුදුම දෙයක් නේ බයිලා. දැන් බොහොම ස්තුතියි. මං හිතන්නේ චමින්ද කොහොමද තත්ත්වය වෙලාව තියෙනවද?